සාමාන්‍ය සමය පළමුවන සතිය බ්‍රහස්පතින්දා. සාමුවෙල් පළමුවන පොතෙන් ගත් කොටසකි 4 වෙනි පරිච්ඡේදයේ 1 සිට 11 දක්වා. සාමුවෙල් කතා කළ විට ඊශ්‍රායල් ජනතාව ඔහුගේ වචන පිළිගත්. එකල ඊශ්‍රායල්වරු පිලිස්තිවරුන්ට විරුද්ධව යුද්ධ කරන්නට පිටත්ව ගොස් එබෙන් එෂේල් ළඟ කඳවුරු බැඳගත්. පිලිස්තිවරුන් අපෙක්හි කඳවුරු බැඳගත්. පිලිස්තිවරු ඊශ්‍රායල්වරුන්ට විරුද්ධව සටනට සැරසි දරුණු ලෙස සටන් කළ පසු ඊශ්‍රායල්වරු පිලිස්තිවරුන්ට පරාජය වූහ. ඔහු යුද්ධ භූමියේ සේනාවෙන් මිනිසුන් 4000ක් පමණ මැරුහ. ඊශ්‍රායල්වරුන් කඳවුරට ආපසු ආකල ඊශ්‍රායල්හි ප්‍රජා මූලිකයෝ කතා කොට අද අප පරාජය කරන්නට සමිදානන් වහන්සේ පිලිස්තිවරුන්ට ඉඩ දුන්නේ වන්ද? සමිදානන් වහන්සේ අප අතරට පැමිණ අපේ සතුරන්ගේ අතින් අප ගලවන පිණිස උන්වහන්සේගේ ගිවිසුම් කරඬුව ශිලෝවෙන් ගෙන්වා ගනිමුයි කීහ. ඒකී ලෙස ඔහු ශිලෝ නගරයට මිනිසුන් යවා කෙරෙබ්වරුන් අතර පිහිටි සියසුන මත වැඩ හිඳින සීල බලති සමිදානන් වහන්සේගේ ගිවිසුම් කරඬුව ගෙන්වා ගත්හ. හොප්ති සහ පිනේහස් යන ඒලිගේ පුත්‍රයෝ දෙදෙන දෙවියන් වහන්සේගේ ගිවිසුම් කරඬුව සමග පැමිණියහ. සමිදානන් වහන්සේගේ ගිවිසුම් කරඬුව කඳවුරට ගෙනනු ලැබූ කල මුළු ඊශ්‍රායල් ජනතාව පොළව පුරා දෝංකාර දෙන මහත් ഘോഷාවකින් මොරහඬ නැගුවහුය. පිරිස්වරු ඒ මොර ගැසීමේ ශබ්දය අසා හේබ්‍රවරුන්ගේ කඳවුරේ ඇසෙන මේ මහා ഘോഷාව කුමක්දයි ඇසූහ. සමිදානන් වහන්සේගේ ගිවිසුම් කරඬුව කඳවුරට ගෙනා බව ඔහු දැනගත්හ. ඒ නිසා පිලිස්තිවරු බිය වූහ. මන්ද දෙවියන් වහන්සේ කඳවුරට වැඩියසේකයි ඔහු කීහ. තවද ඔහු කතා කොට අපට වන විපතක මහත මන්ද මෙබඳු දෙයක් මීට පෙර නොවීය. අනේ අපට වන විපතක මහත මේ බලසම්පන්න දෙවිවරුන්ගේ අතින් අප ගලවා ගන්නෝ කවුරුද? මේ දෙවිවරු වනාහි කාන්තාරයේ මිස්රවරුන්ට සියලු ආකාර වසංගත වලින් පහර දුන් දෙවිවරුය. පිලිස්තිවරුනි ධෛර්ය සම්පන්න වී වීර පුරුෂයන් මෙන් සටන් කරන්න. එසේ කළොත් ඔවුන් අපේ වහලුන් වක් මෙන් අපේ හේබ්‍රවරුන්ගේ වහල්ලු වන්නෙමු. ඒ නිසා වීර පුරුෂයන් මෙන් සටන් කරන්නයි කීහ. එවිට පිලිස්තිවරු සටන් කළහ. ඊශ්‍රායල්වරු පැරදී එක එක තම තමාගේ කූඩාරම් වලට පලා ගියෝය. ඉමහත් ඝාතනයක් ඇති විය. ඊශ්‍රායල් හේවායෝ 30000ක් මරණු ලැබුව. දෙවියන් වහන්සේගේ ගිවිසුම් කරඬුවක් ඔවුන් අතට අසු විනි. ඒලිගේ පුත්‍රයන් දෙදෙනා වන හොප්නි සහ පිනේහස්ද මරුම් කෑට. දේවාක්‍ය එසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. සුවිශේෂය මාක් පළවෙනි පරිච්ඡේදයේ 40 සිට 45 දක්වා. එකල ලාදුරු රෝගියෙක් උන්වහන්සේ වෙත આવුත් දනින් වැටි ඔබ කැමතිසේක් නම් මා පවිත්‍ර කරන්නට ඔබට හැකියයි ඇයද සිටියේය. උන්වහන්සේ මහානුකම්පාවෙන් අත දිගු කොට ඔහු පිට තබා මම කැමැත්තෙමි පවිත්‍ර වන්නයි වදාළසේක.
එකෙනෙහිම ලාදු රෝගය පහ වී ඔහු පවිත්‍ර කරනු ලැබීය. උන්වහන්සේ මේ ගැන කිසිවෙකුට කිසිවක් නොකියන ලෙස බලා ගන්නයි ඔහුට තදින් අනදී යන්න පූජකයා ඉදිරියේ පෙනී සිටින. මෝසෙස්ගේ නියමයේ පරිදි පවිත්‍ර වීමේ සහතිකයක් ලෙස පූජා ඔප්පු කරන්න කියා වහ පිටත් කර යවුසේක. එහෙත් ඔහු ගොස් ඒ මුළු සිද්ධිය ප්‍රසිද්ධ ලෙස කියා දස දෙස පතුරවා හැරියේය. එහෙයින් කිසි නුවරකට ප්‍රසිද්ධියේ පිවිසෙන්නට හින්පසු උන්වහන්සේට නොහැකි වූයෙන් යේසුස් වහන්සේ පාළු ප්‍රදේශවල නැවතුණසේක. එසේ වුවද සමූහයා සියලු දිශා භාගවලින් උන්වහන්සේ වෙත පැමිණිය. සුවිශේෂ වාක්‍යයේ ක්‍රිස්තුනි ඔබට ප්‍රශංසා වේවා. ක්‍රිස්තුමන් තුල ප්‍රේමවන්ත සොයුර සොයුරියනි. අද මේ සුවිශේෂය අපිට හමු වන මේ ලාදුරු රෝගියා ක්‍රිස්තුන් වහන්සේ ළඟට ඇවිල්ලා කියනවා, ස්වාමිනී, ඔබ වහන්සේට අවශ්‍ය නම් මාව සුවපත් කරන්නට කියලා. ක්‍රිස්තුන් වහන්සේ එක හෙලාම කියා සිටිනවා, ඔව් මට අවශ්‍යයි ඔබව සුවපත් කරන්නට. මෙන්න මේ තුල ක්‍රිස්තුන් වහන්සේ මේ ලාදුරු රෝගියාව සුවපත් කරනවා. දැන් ප්‍රේමවන්තයනි, මේ තුල අපිට අඟවන ලස්සන සත්‍යතාවයක් තියෙනවා. ක්‍රිස්තුන් වහන්සේට අවශ්‍යයි අපිව සුවපත් කරන්නට. අද දවසේ දෙවියන් වහන්සේට අවශ්‍යයි ප්‍රේමවන්තයනි අපව සුවපත් කරන්නට. උන්වහන්සේ කැමති නැහැ අපි ලෙඩින් දුකින් පීඩා විඳිනවා දකින්නට. උන්වහන්සේ කැමති නැහැ අපි ලෙඩ්ඩු වගේ හැමදාම ජීවත් වෙනවට. උන්වහන්සේට ලොකු අවශ්‍යතාවයක් තියෙනවා අපව සුවපත් කරන්නට. නමුත් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ, අපි දෙවියන් වහන්සේගෙන් ඉල්ලනවද අපව සුවපත් කරන්නට කියලා. ප්‍රේමවන්තයනි, අපගේ ශුද්ධෝත්තම ෆ්‍රැන්සිස් පාප් වහන්සේ දවසක් කියනවා, දෙවියන් වහන්සේට ඔබට සමාව දීලා ඇති වෙලා නැහැ. නමුත් අපි දෙවියන් වහන්සේගෙන් සමාව නොඉල්ලා ඉන්නේ කියලා. දැන් අපි අවංකවම අපගේ අධ්‍යාත්මය සුව කරන්නට කියලා අපි දෙවියන් වහන්සේගෙන් ඉල්ලන්නේ නැති තරම් බොහොම අඩුයි. අපි පාපය තුල ජීවත් වෙනවා අපේ අධ්‍යාත්මය රෝගී වෙලා. නමුත් අපි කීයෙන් කී දෙනෙක් අවංකවම පාපොච්චාරණයට ගිහිල්ලා ඒ පාපොච්චාරණය තුල දෙවියන් වහන්සේගෙන් මම ඉල්ලනවද, පියාණනි මගේ මේ පාපී භාවය කියන මේ රෝගය මගෙන් දුරු කරන්න, මාව අධ්‍යාත්මිකව සෞඛ්‍ය සම්පන්න කෙනෙක් කරන්නට කියලා අපි කීයෙන් කී දෙනෙක් ඉල්ලනවද? අපි පාපොච්චාරණයට යනවා තමයි ප්‍රේමවන්තයනි. අපි යන්නේ ඒ අපගේ පව් කමා කරගෙන මම ශුද්ධවන්තයෙක් කියලා මාව පිළිගන්නට. නමුත් අපි කීයෙන් කී දෙනෙක් ප්‍රේමවන්තයනි මම නැවත පව් කරන්නේ නැහැ කියලා අදිටනක් අරගෙන, පියාණනි මේ පාපය නොකර ඉන්න මට ශක්තිය දෙන්න කියලා අපි දෙවියන් වහන්සේගෙන් ඉල්ලනවද? අපි බොහෝ වෙලාවට මේක ඉල්ලන්නේ නැහැ ප්‍රේමවන්තයනි. ආයක නිසා අපි හැමදාම අධ්‍යාත්මිකව අසහනයටපත් වෙලා, වේදනාවටපත් වෙලා, රෝගාතුර වෙලා ඉන්නේ. ආයතකොට මේ අධ්‍යාත්මික රෝගී භාවය අපගේ ශාරීරික, මානසික රෝගී භාවයන්ට හේතු පාදක වෙනවා. අපි අධ්‍යාත්මිකව රෝගී වෙලා ඉද්දී අපගේ මනස තුල අපි රෝගීන් බවට පත් වෙනවා. ඒ මානසික රෝගය අපගේ ශරීරයට බලපාලා අපව ශාරීරිකව රෝගී කරනවා. එහෙම කිව්වට ප්‍රේමවන්තයනි, අපි රෝගී වෙලා ඉන්න හැම දිනාම ඒ තුලින් කියන්නේ නැහැ අධ්‍යාත්මය තුල පෞකාරයෝ කියලා. නමුත් මම කියන්නේ ප්‍රේමවන්තයනි, අපි දෙවියන් වහන්සේගෙන් අපිව අධ්‍යාත්මිකව සුවපත් කරන්නට කියලා ගැඹුරින් ඉල්ලනවා නම්, ඒ ඉල්ලීම තුල තමයි දෙවියන් වහන්සේ අපව ශාරීරිකව, මානසිකව සුවපත් කරන්නේ. දෙවියන් වහන්සේ ශාරීරික, මානසික රෝගී භාවයන් අපිට දෙන්නේ අපේ පෞකාරකම නිසා නෙමෙයි, අපට දඩුවම් කරන්නට නෙමෙයි. උන්වහන්සේගේ සැලැස්මක් තියෙනවා. සෑම වේදනාවක් තුලින්ම
අපිව ජයග්‍රහණයක් කරා ගෙන යනවයි කියන ඒ සත්‍යතාවය අඩංගු වෙනවා. අපි පෙළෙන ශාරීරික මානසික රෝගී තත්වයන් කියලා කියන්නේ සමහර වෙලාවට දෙවියන් වහන්සේ අපිට ආදරය නිසා, දෙවියන් වහන්සේ අපේ පවුල්වල අයට ආදරය නිසා අපගේ රෝගී තත්වයේ තුලින් අපිට මහා විශාල යහපතක් උදා කරන්නට සැලසුම් කරනවා. ඒක එහෙම තමයි. ඒක නිසා අපි ශාරීරික රෝගයන් ප්‍රතික්ෂේප කරලා උන්වහන්සේගෙන් ඉවත් වෙන්නට හොඳ නැහැ. ඒවා අපි දරාගෙන ඒ තුරු දෙවියන් වහන්සේ මට දෙන සැලැස්ම බාර ගන්නට මම සූදානම් වෙන්නට ඕන. නමුත් දෙවියන් වහන්සේ ප්‍රේමවන්තයනි අපෙන් බලාපොරොත්තු වෙනවා මෙන්න මේ අධ්‍යාත්මික සුවය උන්වහන්සේගෙන් අපි ඉල්ලයි කියලා. ඒ අධ්‍යාත්මික සුවය අපිට දෙද්දී උන්වහන්සේ අධ්‍යාත්මික සුවය විතරක් නෙමෙයි දෙන්නේ. අපි පෙළෙන රෝගයන් වලට ශාරීරික මානසික සුවය පවා උන්වහන්සේ අපිට දෙනවා. එහෙමනම් අපි අවංකවම අධ්‍යාත්මික සුවය උන්වහන්සේගෙන් ඉල්ලා සිටින්නට ඕන. අන්න එතකොට ප්‍රේමවන්තයනි දෙවියන් වහන්සේගේ සැලැස්ම නම් කැමැත්ත නම් උන්වහන්සේ අපව ශාරීරිකව මානසිකව සුවපත් කරાવી. ඔබට ජේසු පිහිටයි.